හායි කට්ටියටම. අදත් තව පෝට් සිටි උදෙන්ම 5 කිලෝමීටර් රන් එකක් තියෙනවා අදත්. එහෙනම් රන් එක දාලම අපි කතා කරමු. පියසුත් ආවා. හායි. Why are you running? Why are you running? Boys, 1 kilometer pass. 4 more to go. Let's go. Okay boys. Kilometre හතරක් ඉවරයි. 1 kilometer go. Huh? Whew. 5 kilometers done. අද මා රස්නයක් තියෙන්නේ මේ පිච්චෙන වගේ. හොඳට ස්කිනි එක දැන් නැත්තේ. Whew. ව්‍යස් ඉන්නා, ව්‍යස් නැවතුණා මේ 4 kilometers දුවලා. Tough one. අද රස්නේ නේද? රස්නේ කියන්නේ අද මහන්සි වෙඩි නේ. මටත් මහන්සි. නාමල් ගියා. ගිහිලා ආයෙ ගියා මේ පැත්තට. ආ සීරියස්? ඈ මොකක් කරේ නිකන් දුව වෙන්න. ආ දුව ඇවිල්ලා හිටියේ නාමල්ගේ. නාමල් හම්බුණා හරිද? මේ නාමල් හම්බුණා කියන්නේ මේ අපි දැන් ට්‍රැක් එකේ යනකොට වම් පැත්තේ හිටියේ මොකක් හරි මොකද ඒක කියන්නේ? වැඩක් වෙන්නේ. මොකක් හරි වැඩක් කරන බිස්නස් එක නැත්නම් මොකක් සැටර්ඩේ නිසා වර්ක්අවුට් එකට එන්නේ. අදහසක් මේ සමාජ මාධ්‍ය වලට මුදා හරින නෑ. ඔව් ඇත්ත. ඇත්ත කතාව. එක එක දේශපාලන පැති තියෙන්නේ කොහොම හරි මම දේශපාලන කියලා දන්නේ නෑ. මෙහෙම ගෙදර ගිහිල්ලා අද බැඩ්මින්ටන් ප්‍රැක්ටිසස් තියෙනවා 12:00ට. ඒකට යන්න රෙඩි වෙන්න ඊට කලින් වැඩ ටිකක් තියෙනවා. Nice. බලමු මොකද වෙන්නේ කියලා. Nice view. වාඩි වෙමු බං මෙතන. මොකෙක්වත් නෑ. අම්මේ. යෝගට් එකක් කන්න හිතුණා. ඔය කෑම කාලා. පුදුම අමාරුවක් තියෙන මේක ගලව ගන්න. Said it. Where the hell is my calendar? I had it right here yesterday. I don't know. I'll go get Donna. No, don't get Donna. I'll take care of it. මං එහෙමම ගියේ නෑ බැඩ්මින්ටන් ප්‍රැක්ටිසස් අද. අද පට්ට මහන්සි කියලා හිතුණා මේ. ඒ නිසා ඊළඟ සතියෙ යනවා කියලා හිතුණා. දැන් යන තියෙනවා තණ්ඩ මැක් එකට. යාළුවෙක් එනවා කිව්වා මැක් එකක් ගන්න. එයාගේ සෙකන්ඩ් Apple device එක. ඇත්තම කිව්වොත් මෙතන මේ මං මේ ඒසි උඩ ඉඳන් රෙකෝඩ් කරන්නේ. කොහොම හරි මේ මෙතන පොඩ ලයිටින් එක හොඳ නිසා මං මේ ඒසි උඩට ආවා. මේ පිටිපස්සේ තියෙනවා ගණන් ගන්න එපා. මේ මං රෙන්ට් එකට ඉන්නේ මේ. මේ ඔය කලින් හිටපු කට්ටිය මොනවා හරි මේ ගාලා මොනවා හරි ගිහින් මේ ඒක ගලවන්නත් බෑ පොතු වෙනවා. මේ කොහොම හරි Mac එක ගැන කිව්වොත් ඒක මාර් කියන්නේ මං සාමාන්‍ය Mac වලට ආසයි. සාමාන්‍ය මං Windows lap එක කොහොම හරි අවුරුදු 5ක් විතර යූස් කරා. 5 වසරේ ඉඳන් ඒ කියන්නේ පොඩි කාලේ ඉඳන්ම O levels එනකන් O levels එකෙන් ප්‍රැක්ටිකල්ස් එහෙම කරන්න Windows තමයි යූස් කරේ. ඊට පස්සේ Mac එකට මාරු වුණා. මොකද මට ලේසි කියලා හිතුණා පර්ෆෝමන්ස් අතින් බැටරි අතින් ඒ ඔක්කොම පැත්තෙන්ම හොඳ නිසා. ඒ නිසාම මට එන්න කිව්වා චනීෂ මේ තණ්ඩ මැක් එකට ට්‍රැන්සියම් එකෙන් ගන්නවා කියලා කියලා තිබ්බේ. ඒත් තණ්ඩ මැක් එකට යනවා කිව්වා එයා ආස කරන පාට නෑ කියලා. මොකද බේබි බ්ලූ එක විතරයි කිව්වා ට්‍රැන්සියම් එකේ තියෙන්නේ. තණ්ඩ මැක් එකට යන් එනන් ටක් ගාලා. හැමදාම වගේම මම කලින් ආවා මුන් තාම නෑ ඇවිල්ලා. මට 3:45 එන්න කිව්වේ. දැන් 3:55. මම දැන් විනාඩි 10ක් දැනට පරක්කු. දෙවෙනි Apple device එකනේ. මට. මාත් එයා බැලුවා. නුඹ සඳක්. බොයිස් මැජික් මවුස් එකක් තියෙනවා. සනීෂ මේකත් ගමු නේ. වැඩිය නෑ. ඒකට පඩි ආවේ. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. පොඩ්ඩක් හිනා. බොයිස් අපි ආව හැව්ලොක්. මූ මට කන්න අරන් දෙනවා කිව්වා මැක් එක ගත්තට. වාටු අද කොහෙද ආවේ? අද කොහෙද ආවේ? සුල්තාන්ගේ එයා දවල්ට කමු මොනාද? ලස්සන කොල්ලෝ කොහෙද කන්ටෙන්ට් දාලා. අන්න ඒකයි. මේ දෙවෙනි අන්බොක්සිං එක. ඔව් ඇරුන් නෑ නේ බං. එහෙම මේ උඹ ඇරියා කියලා ඇරෙන්නේ නෑ. ගිය බං ඉතින්. ඔව් මං දැක්කා. මෙයා කෑම අරන් දුන්නා අපිට නේ. අයියෝ. පට්ට කෑම එදා නෙමෙයි බං. OGF එදා නෙමෙයි. එදාද? එදා තමයි. නෑ එදා නේ OGF ගියේ. මම කියන්නේ අපි පට්ට කෑවා ඊට පස්සේ අර ICBT එකට ගිහිල්ලා. එදා සෙට් වුණේ. එදා සෙට් වුණේ එදා නෙමෙයි එදා සෙට් ඒ දැන් මම අපි රෙකෝඩ් කරන්නේ. ඈ මුගේ බ්ලොග් බලලා නම් අපිට කවදාවත් කෙල්ලෙක් දාගන්න නෑ බං. ඔව් බං. ඇත්තටම කෙල්ලෙක් නෑ. ඔව්. අපි දන්නේ නෑ ඒවා. ඔයා ගත්තේ නැද්ද අරගෙන? කවද? ඔව් නෑ තඩි නේ බං. ජොල් නේ බං. අතන ෆ්‍රී මසාජ් එක තායිලන්ඩ්. අර බෝ මසාජ් කරන්න. දෙනවද? ෆ්‍රී ඕන. ෆ්‍රී ඕන හැබැයි. අපිට කෘත්‍රිම දේවල් බීලා පුරුදු නෑනේ. ඔයා වගේ ඔයා වගේ කෘත්‍රිම දේවල් බීලා පුරුදු නෑ. ඔන්න ළමයි මේ යනවා එහෙම ඉස්සරහට. අදනේ දැක්කේ නේ? මං මාතරනේ. ඔයා මාතරනේ ඔව්. ඕකේ රෑට කන්න ආවා. මේ පැත්ත පෙන්නන්න. රෙස්ටොරන්ට් එකට මේ KLC ඉස්සරහ තියෙන රෙස්ටොරන්ට් එක. මේ එතන කෑම රහයි. මං සාමාන්‍යයෙන් කවුරු ගෙදර නැති වෙලාවට ඇවිල්ලා මෙතනට ඇවිල්ලා කාලා යනවා. මං ටේක් අවේ ගත්තේ. මොකද නම් කන්න බැරි නිසා. 9:00 වෙලාව ගෙදර ඉතින් කනකොට ඉතින් කොහොමද 11 වගේ එනවා. කියන්න බැරි වුණා. අර මම හැව්ලොක් ඉඳන් ආවා ගෙදර. ඊට පස්සේ වැඩ වගේක් තිබ්බා. මට ඒ ටිකේ ෆුටේජස් ටිකක් ගන්න බැරි වුණා. කොහොම හරි ඒ ටික ඉවර කරලා තමයි දැන් බඩගින්න ආව නිසා මෙහෙට ආවේ කන්න. ගිහින් කාලා ආයෙ වැඩ පටන් ගන්න ඕන. මේ දවස් ටික එක්සෑම්ස් මේ කැම්පස් එකේ. එහෙනම් see you in the next vlog. See you. Bye.